අපි දන්නවා සූර්යා කේන්ද්‍ර කරගෙන පවතින ග්‍රහලෝක 9ක් තිබෙන සෞරග්‍රහ මණ්ඩලයේ අප ජීවත් වන පෘථුවිය තිබෙන බව. නමුත් අප ජීවත් වන කාලයේ සිට වසර මිලියන 5000කට පමණ පෙර මේ සෞරග්‍රහ මණ්ඩලයේ වෙනුවට පැවතුනේ සූර්යා වට කරගත් කුඩා සහ විශාල මෙලෝ 15 වූ දියුණුම ජීවීන් වූ මිනිසා බීවීමේ සිට වර්තමානයේත් කාලයේ සලකා බැලුව විට පෙනී යන්නේ අප පෘථුවිය තුල වසර මිලියන 4.5ක් පුරාවට පැරිසරා ඇති බවයි. නමුත් මෙම ඩයිනෝසරයන් වසර මිලියන 165ක් තරම් අතිශය දීර්ඝ කාලයක් පෘථුවිය මත තම අනුසක පතුරුවමින් සිටියා. පෘථුවිය මත සිටි කිසිදු ජීවියෙකුට හෝ කිසිදු දෙයකට මොවුන්ගේ පැවැත්මට අභියෝග කිරීමට නොහැකි වුණා. නමුත් පෘථුවියෙන් එපිට දෙයකට ඒ සිදු කළ හැකි වුණා. එනම් පෘථුවියට කඩා වැටුණු එවරස් කන්දරත් වඩා මදක් විශාලත්වයකින් යුතු අති විශාල උල්කාවක් නිසා හටගත් පිපිරුමෙන් ඇති වූ භූකම්පන සහ සුනාමි තත්ත්වයන් නිසා ඩයිනෝසරයන්ගෙන් අති විශාල ප්‍රමාණයක් මරණයට පත් වූවා. එම පිපිරුම නිසා හටගත් තුම්මලා වලින් පෘථුවියේ වායුගෝලය මාස ගණනාවක් ආවරණය වී තිබූ නිසා හිරුවලිය නොමැතිකමින් ශාක විනාශ වී යාමෙන් පිපිරුමෙන් දෙවි බේරාගත් ඩයිනෝසරයන්ද මරණයට පත් වුණා. ඒ විදිහෙන් දැවැන්තෙන් මෙලොවින් තුරන් වී ගියත් මෙතෙක් කල පොළොව යට සැඟවී සිටි ශීරපායින් දිවි ගලවාගෙන තිබුණා. සැඟවී සිටි තැන් වලින් එළියට පැමිණෙ විට ඔවුන්ට දක්නට ලැබුණේ තව දුරටත් ඔවුන්ට ඉහළින් යාමට කිසිදු ජීවියෙකු පෘථුවියේ නොමැති බව. එදා මෙම දිවි ගලවාගත් ශීරපායින් සත්වයනුයි වසර මිලියන ගණනාවක් තිස්සේ විවිධාකාර සත්වයන් ලෙස මෙන්ම මිනිසුන්ගේ ආදිතම මුතුන් මිත්තන් වන වානරයන් ලෙසත් පරිණාමය වුණේ. වර්තමානයේ සිට වසර මිලියන 47කට පමණ පෙර පැන්ජියා සුපිරි මහද්වීපයේ වර්තමානයේ පවතින කුඩා මහද්වීප ලෙස වෙන්වීම ආරම්භ වී තිබුණා. එකල වර්තමාන අප්‍රිකාව පවතින ප්‍රදේශයේ තිබූ වැසි වනාන්තරවල අපගේ ආදිතම මුතුන් මිත්තන් වන වානරයන් ජීවත් වෙමින් සිටියා. මෙම දේශයේ මෝදුබඩ මායිම දිගේ වර්ධනය වුණු කඳු පන්තියක් නිසා ගොඩබිම වූ තෙතමනය කෙමෙන් කෙමෙන් නොමැති වී වියලි සැවනා වනාන්තර බවට එම වැසි වනාන්තර කාලයත් සමග පරිවර්තනය වුණා. මෙම පරිවර්තනයන් සමග එහි සිටි වානරයන්ට ජලය සහ ආහාර සොයමින් හැතැක්ම සිය ගණනක් දුර ගෙවා යාමට සිදු වුණා. එසේ එම අති දුෂ්කර ගමන ආරම්භ කළ වානරයන් කාලයත් සමගම තම පසුපාද දෙකෙන් සිටගෙන වැඩි දුරක් පෙනෙන ආකාරයට ඇවිද යාමට පුරුදු වුණා. මේ ආකාරයට වර්තමානයේ සිට වසර මිලියන 4.5කට පෙර වන විට මෙම වානරයන් හෝමෝ එරෙක්ටස් මානවයා දක්වා පරිණාමය වී තිබුණා. එතනින් පසු වර්තමානයේ ජීවත් වන හෝමෝ සේපියන් මානවයා ලෙස පරිණාමය වී ඊජිප්තු, මිසපොතේමියානු, ඉන්දු නිම්න මයා ආදී ලෙස ශිෂ්ටාචාරගත වෙමින් ශිෂ්ට සම්පන්න ජීවීන් වී රෝම, පාඤ්ඤ, බ්‍රිතාන්‍ය ආදී ලෙස මහා දැවැන්ත අධිරාජ්‍යයන් බිහි කරගෙන බලවත් වී ප්‍රජාතන්ත්‍රවාදය, සමාජවාදය, මානව අයිතිවාසිකම් ආදී ලෙස සමාජීය වශයෙන් දියුණු වී පෘථුවියේ උත්තර ධ්‍රුවයේ සිට දක්ෂිණ ධ්‍රුවය දක්වා පමණක් නොව පෘථුවියෙන් එපිට අභ්‍යවකාශයේ දක්වා තම හස්තය දිගු කළ හැකි තරමින් තාක්ෂණිකව දියුණු වී වර්තමානය තුළ ජීවත් වෙමින් සිටින්නේ එදා අප්‍රිකාව තුළදී කටුක දුෂ්කර අභියෝග වෙත මුහුණ දුන් වානරයන් කටුක දුෂ්කරතා අභියෝග තුළින් ගමන් කිරීමෙන් වඩා උසස් තත්වයකට පත්වීමට හැකි බවට අපට අපගේම ඉතිහාසය තුළින් ඉතාම අපූර්වවට ඒ ආකාරයෙන් පැහැදිලි වෙනවා.